ඔයා කොහේ ගියත් හැමෝම නතර වෙලා ඔයා මොන පර්ෆියුම් එකද ගැහුවේ කියලා අහනවට ඔයා කැමතිද? අද මම අරගෙන ආවේ මට වැඩිපුරම කම්ප්ලිමන්ට්ස් ලැබුණු ඕනෑම කෙනෙක්ව ආකර්ෂණය කරගන්න පුළුවන් සුපිරි පර්ෆියුම් හතරක්. පළවෙනි එක තමයි ලතාෆා මශ්රාබියා. මේක මාරම ස්වීට් එලිගන්ට් සුවඳක් තියෙන පර්ෆියුම් එකක්. මේකේ තියෙන ඔවුඩ් සහ ෆ්‍රුටි නෝට්ස් නිසා නිකන් රොයල් ගතියක් තමයි දැනෙන්නේ. වෙඩින් එකකට නැත්නම් ෆෝමල් ඉවෙන්ට් එකකට යනවා නම් මේක තමයි හොඳම චොයිස් එක. දෙවෙනි පර්ෆියුම් එක තමයි අෆ්නා 9 PM Night Out. 2026 දී ක්‍රියේට් කරපු මේක නම වගේම නයිට් අවුට් වලට හදපු පර්ෆියුම් එකක්. ෆ්‍රුටි සහ වෝම් ස්පයිස් සුවඳක් තමයි මේකෙන් එන්නේ. ඔයාලා පාටි එකකට ගියොත් මුළු හෝල් එකටම ඔයාලගේ සුවඳ දැනෙයි. ඒ තරම් කම්ප්ලිමන්ට්ස් ඕනවට වඩා ගන්න පුළුවන් පර්ෆියුම් එකක් තමයි මේක. මේ තමයි අර්මාෆ් ඩෙසර්ට් රෝස්. මේක ප්‍රධාන වශයෙන් ඔරියන්ටල් ෆ්ලෝරල් ටයිප් පර්ෆියුම් එකක්. ටර්කිෂ් රෝස් සහ ලෙදර් එකතු වෙලා මාරම එලිගන්ට් සුවඳක් තමයි මේකෙන් ප්‍රොජෙක්ට් කරන්නේ. දවස පුරාම මේකේ සුවඳ රැඳිලා තියෙනවා. ගොඩක් වෙලාවට මේක ගැහුවාම හරිම සුවඳයි කියන එක හැමෝගෙම මට අහන්න ලැබෙනවා. අවසාන පර්ෆියුම් එක තමයි අෆ්නාන් තුරාත් ඉලෙක්ට්‍රික්. මම පෞද්ගලිකවම ගොඩක් කැමති පර්ෆියුම් එකක්. මේකේ තියෙන්නේ සිට්‍රස් සහ ෆ්ලෝරල් සුවඳ. මේකේ තියෙන විශේෂත්වය තමයි ගොඩක් වෙලා සුවඳ රැඳිලා තියෙන එක. ඔෆිස් යන අයට හෝ හොට් වෙදර් එකට ගැලපෙන හොඳම පර්ෆියුම් එකක් තමයි මේක. ඉතින් මේ හතරෙන් ඔයාලා වැඩියෙන්ම කැමති මොන පර්ෆියුම් එකටද? කමෙන්ට් එකක් දාලා යන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න The Perfume කඩේ අපිව ෆලෝ කරලා තියාගන්න.